Abhyampi dhammam saranam gacchami. Abhyampi sangham saranam gacchami. Abhyampi buddham saranam gacchami. Abhyampi dhammam saranam gacchami. Abhyampi sangham saranam gacchami. Mani sikha padam samadhyami. Adinna dana virmani sikha padam samadhyami. Ame sumichachara virmani sikha padam samadhyami. Sikkhapadam samādhiyāmi. Śrāvīre majjhapamā daddhānā virmani sikkhapadam samādhiyāmi. Tisradena sabdhim pañca-sīlaṁ dhammaṁ appamādena sampādhe tabbaṁ. Sūdānaṁ dharmika dānavatthi attapāge. Tilokuru Buddha Janan Vahamsegi Anandho Buddha Vunyamsi Patkarla Pooja Karano Pooja Deva Adiyurthi Vendha Kool Mata Mulpudaga Apada Sampanta Niyam Parlo Vesiru Janagi Mubhav Dami Jeevindad Suhita Mudita Kirega Sandama Tape Jeevindol Nairogi Sampatte Chira Jeevane Salasagini Nandha Hethu Veva Vasana Veva Prasana Kragan Yemakyanda Sugandhang sitalang kappang, pasanna madurang subhang, paniyametam bhagava, patiganha tumottama, adhivasetumo bhante, bhojanam parikappitam, anukampam upadaya, patiganha tumottama. Vandrami cetiyam sabbam, sabbatthani supatittitam, saririka dhatu mahabodhim, buddharupam sakalam sada. Sadhu kiyanda, vasanavanta pinnatune, itamatva vatina swamin vahanseela samuka karagana tibenava. Unuhan sila kaya sakya dan tabagin Ida veda hiti ada veda ini anagati pahalavana Kala tunata maiti gavitara maha sangharakta nita puja vakkaranata Me sadehati pinna pirisa Sakasvila inyo kene ka bhoma santo sing apisi patkaran Ting api dhanmitne swami unuhan sila hema tanima veda la Ting kusani Vendakoon mahatme nama indahnya. Mama apaan kok? Woi, kira-kira nama itu terakhir kok yang cerai. Dengan ini jadi balapan butuh mas santo seking, butuh mas radha working. Mee hebatnya nama itu tuila mee wedi keran. Ini dia amma ter butuh mas selekir lah dibaca daru wasi. Murmur menitir yang wasi ini tamat. Pemuda serva jiwa selain nakal itu masih terkala. Mia paralel begiain paset yang kata wasi pingka metamat pemuda kekalga. Mia trai masih ke pingka masih zakaran ke balap perut tuwe. Mia nivasi panin jiwasi dan mia mehe tadi mia paralel begia. Tim mia hindak daruangi kianan mahansi bini perera mahatma. Dami andi nona mahatmi gi suami susia sihipat kerala. Tawat di endi tiangga kai no minang masih nuntir no yang namanya nang no pimpin sen mengkati itu sudah kara malangi berbeda ini sunetra di pepuliane sunetra di mitirin mahabiara di peti video di wisewit jari di es kemahan cari
කවුරුත් දන්නවා අපේ මැදවඩ අභිතිස්ස නායක ස්වාමීන් වහන්සේ මේ පවුල් වලට බොහොම සමීපව කටයුතු කරන අපේ කැඩවල හේමාලෝක ස්වාමීන් වහන්සේ ඒ වගේම නිවුර පොඩින වැඩම කරලා තිබෙනවා දෙත්ක අධ්‍යාපන අමාත්‍යංශ වැඩ කළා නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂ කටුගම්පල පියරතන නායක ස්වාමීන් වහන්සේ ඒ වගේම නිර්ස්වත්‍ය අරිමුණාරාම අධිපති බැන්දේ මුල්ලේ විද්‍යාසේකර පිරිවෙනේ විශ්‍රාමික නියෝජ්‍ය පරිවෙනාධිපති අපේ දුර්ගේවත්තේ දිනානන්ද අන්දිත ස්වාමීන් වහන්සේ ඒ වගේම තම මුල්ලේ සම්බන්ධතා ඇතුන්නේ නැහැ පත්මසිරි ආමුදුරු ඒ වගේම තවත් ඉන්න විහාරකම සිරිනන්ද ආමුදුරු අවිපණිකන ආමුදුරු ළඟම විහාරස්ථානයේ ඒ බණ්ඩාරවත්ත විද්‍යාවංශ පිරිවෙන හිදුපු ආමුදුරු ප්‍රවීණාචාර්ය අමිතිකල රතනවංශ ආමුදුරු මේ ප්‍රදේශයේ මහා පන්සල් ගොඩක් අයිති වෙන ආමුදුරුවත් ඊළඟට ඉන්නේ උපිතියේ සුමන කියන ආමුදුරු ඊළඟ අවස්ථාව දැන් අර වගේ තවත් ඉන්නවා එහා පැත්තේ ස්වාමීන් වහන්සේලා ගොඩක් අපේ එඟළුවේනේ ඥානෙමල හාමුදුරු කොහොමත් සමීපයි කෝවිල් ගොඩ අපේ අරියදේව හාමුදුරු එහෙම ගොඩක් ඉන්න අතරතුර අපේ දියසෙන්පුර විමල හාමුදුරු වැඩම කරලා තිබෙනවා අපිත් එක්ක බොහොම සමීප කල්යාණ මිත්‍ර ස්වාමීන් වහන්සේ නමක් ලොකු සේවාවක් කරන හාමුදුරු නමක්. ඉතින් ඒ උන්වහන්සේලා නම් නොකිවට අමුතක් හිතන්න එපා. ඒ සියලු දෙනා වහන්සේම බොහොම සන්තෝෂයෙන් පිළිගන්නේ මේ දායක දායිකාව. මේ තරම් දුරින් නම් වඩම්ම ගත්තේ තමන්ගේ හිතේ ප්‍රසාදයේ තියෙන නිසා. එදා නම් වශයෙන් පස්සට වන්න සඳහන් කළ හැකි. අමසැන විදිත හාමුදුරු අපිට පේන්නේ නැහැ ආන්තරේ ඉන්නවා හරි මේ විදිහට ඔබ හැම දෙනා වහන්සේ මං සතුටු වෙන්න අවස්ථාව මූලව මේ නම නිකන් මම සඳහන් කරේ ඉතින් ඇත්තටම දානමය පින්කම හොඳින් සිද්ධ කරන්න මුල හිතන්න මේ හැම දෙනාම ක්‍රියාත්මක වුණා කුෂානේ වැඳගොන් මහත්මිය බාල දියණිය හැටියට මේකේ බර කරට අරගෙන මේ සහෝදරියන් සමග සාකච්ඡා කරලා අවශ්‍ය විදිහට මේ පින්කම සංවිධානය කරලා තිබෙනවා. සජීවනී නෝනා මහත්මිය, බෙදමයන්ති නෝනා මහත්මිය, ඒ වගේම නිලාංගනී මහත්මිය, ඒ වගේම රුවා රත්නමාලි මහත්මිය ඇතුළු ඒ සහෝදර සහෝදරියන් පුදුම විදිහට මේකට සම්බන්ධතා පවත්වනවා. විශේෂයෙන් අපේ දමයන්ති නෝනා මහත්මියගේ දරුවෝ මේ කුරුණු මහත්මා ඒ වගේම මේ ගයන් නෝනා මහත්මිය මේකේ පෙරණි මාර්ගද ක්‍රියාත්මක වෙනවා. ඉතින් අපේ මේ වෙලාවේ අපේ සරත් සමරවීර මහත්මයලා පැමිණලා ඉන්නවා. මේ හැම දෙනාගේම සහ සම්බන්ධතාවයේ උඩ මේ පින්කම මැනවින් ක්‍රියාත්මක වෙනවා. ස්වාමීන් වහන්සේලා කොහොම සතුටින් මේ කටයුත්තට සම්බන්ධ වෙන්නේ? ඉතින් අපිට විහාරස්ථානවල දාන තිබුණත් දැන් අපේ අමිතිරිදල් රතනවත් හාමුදුරු අපේ දායක මහත්මයෙක්ගේ ගෙදරක දානයක් ස්වාමීන් වහන්සේලා යවල තමයි උන්වහන්සේ නතර වුණේ. ඔය සම්පකාර සංගමේ අධ්‍යක්ෂක මහත්මේ අපි දන්න ගණ සමීප කෙනෙක්. ඉතින් ඒ විදිහට බලපුවාම මේ දායක දායිකාව සතුටු වෙන්නේ. අපි කෙරෙහි විශ්වාසයෙන් දරුවන් තියෙන ශ්‍රද්ධාව නිසායි. ඒ සදහවත් පිරිසකට සිද්ධ කරන පින්කමට සහභාගී වීම ඇත්තටම දැනුගත් ස්වාමීන් වහන්සේලාගේ බලවත් වගකීමයි. දානයක් බාර ගත්තත් ඉස්සෙල්ලම සදහවත් කෙනාගේ තැනට තමයි යන්න බුදු දේශනාව. ඉතින් කවදා ඒ කාලේ ඉඳන්ම මේ අම්මව පෙරදැන කරගෙන මේ දරුවු කරපු දේවල් අපිට හොඳට මතකයි. ජර විදේශයේ ජීවත් වෙන අපේ ගාමිණී වැඳපෝන් මහත්මා ඒ වගේම ජගත් වැඳපෝන් මහත්මා ඉතින් ආරේ ස්විස්තරලන්තයේ සූරිච් පන්සලේ ඊයේ දානමය පින්කමක් සම්පූර්ණ කළා. ඒ තමයි හැම දෙනාම ලොකු ඕනකමකින් මේ තාම්මව සිහිපත් කරමින් තාත්තව සිහිපත් කරමින්
ක්‍රියාත්මක වෙනවා. ඉතින් තවත් නම් වශයෙන් කිව්වහම විනී පෙරේරා මහත්මයා ගමයන් දිරණ මහත්මියගේ ස්වාමීන් පුරුෂයා ඒ වගේම මිය පරලෝකීය සුරන් ගනි නානායකාර සහෝදරිය තරත් නානායකාරයේ සහෝදරයා ඒ වගේම භාතිය නිර්මාල් සමරවීර මේ සමරවීර පෙරසරත් මහත්මගේ නිරමින මහත්මියගේ පුතණුවා ඒ වගේම සංජය හපුවාරච්චි සංජීවනී නෝන මහත්කලිය නෝන මහත්මියගේ ආදරණීය ස්වාමී පුරුෂයා ඒ වගේම බාප්පගෙනි ජස්ත්‍රිං සුභසිංහ මහත්මයා අපි දන්න කියන කීප දෙනෙක් සිහි කරගෙන පාරම්පරික ඥාතීන් අනුස්මරණය කරගෙන සිදු කරන ලබන මහ පින්කමක් කියන එක මා මේ වෙලාවේදී බොහොම සතුටින් ප්‍රකාශ කරනවා. බොහෝ කාලයක් තිස්සේ ඇතිවෙච්ච ඇසුරක් තුළ ප්‍රධාන දායක පවුලක් ඇතුළත කුළුපද දායක පවුලක් ඇතුළත මේ කටයුතු අපි හඳුන්වනවා. අපි ඉතාලියේ ගියා නම් අපේ කුසාහේ නෝන මහත්මිය හමු වෙන්න යනවා. ඉතාලියේ ගියා නම් අපේ සමරවීර මහත්මිය ළඟදී මහත්මියලා හමු වෙන්න යනවා. සිස්ටර්ලාන්ට ගියත් ඒ විදිහමයි. අද මේ අවස්ථාවට සම්බන්ධ නෝනක් විනීතා නෝන මහත්මිය ඉතින් දරුවෙක් ඇතුළත අවශ්‍ය යුතුකම් සම්පූර්ණ කරනවා. ඒත් අපේ කුසාන නෝන මහත්මිය දිහැට පැමිණිලා ඒ කටයුතු වල සම්බන්ධ වෙච්ච හැටි මට මතක තියෙනවා. ඉතින් අපේ ගාමිණී මහත්මයලා ජගත් මහත්මයලා හත් දවසේ පින්කම දක්වා ඇවිදින් මේ මළගේ අවස්ථාවෙන්ම කටයුතු කරපු හැටි මේ කවුරුත් හොඳට දන්නවා. ඒ වගේම ක්‍රියාකාරී සංවිධානයක් තියෙන අපේ සංජීව මහත්මයලා ජවත් ගොළු මහත්මයලා ඇතුළු අය මේකට බොහොම සංවිධානාත්මකව ක්‍රියාත්මක වෙනවා. එදා කුසානිනෝන මහත්මයේ මූලිකත්වය ඇතුළු කරන මේ පින්කමේදී හැම දෙනාම සහයෝගයෙන් කටයුතු කිරීමේ අවශ්‍යතාවය මතුකලායේ එදා අපි හැම දෙනාම සතුටින් සාමූහිකව කරන පින්කමක් ඇදීර කල්පනා කරලා පින්කමක් ඇදීර සාර්ථක කරගන්න හැම දෙනාගේම හිත යොදා ගන්න හැටි දේවදත්තම සඳහන් කරනවා. දැන් බලාපොරොත්තු වෙන්නේ සූදානම් කළ දානවත්ව සංඝයා විශ්ේ පූජා කිරීම. දන්න කියන හාමුදුරුවෝ පිළිගත් හාමුදුරුවෝ සමුග කරගත්තාම අපේ හිතේ සතුට වැඩි වෙනවා. ඒ සිතේ සතුට වැඩි කරගන්නට මේ දන්න කියන ස්වාමීන් වහන්සේලා සමුග කරගැනීම හොඳයි. නමුත් සාංගික දානමය පින්කමක් කියලා සඳහන් කරන්නේ එදා වැඩිහිටිය නික්ලේශී මහරහතන් වහන්සේලාට සමුදු. එනිසා වහන්සේලාගේ ගුණ අනන්තයි වීතරාගී වීතදෝෂී වීතමෝහි ගුණයන්ගේ යුක්ත අෂ්ටාරි පුජල මහා සංඝරත්නයටමයි මේ ස්වාමීන් වහන්සේලා සමුහ කරගෙන අපේ මේ ධාර්මික දානවත් වූ පූජා කරන්න කියන හැඟීම මේ හැම දෙනා තුළම ඇති වෙන්න ඕනේ. සංඝ අනුස්මරණය කරගෙන මේ පින්කම සිද්ධ කළාම එයින් ලැබෙන ආනිසංස වාරයේ සංඝයේ දින නනසති කියන දේශනා පාඨයට අන්තර්ගත වෙනවා. සංඝයා විශේෂ දෙන්නා වූ දානයේ ආනිසංස මත පහළ වෙන බුදු කෙනෙකුන් අනුවේ උන්වහන්සේ විසින් දේශනා කරන ලබන සත්‍ධර්මයේ සීමෙන් නිවන් දක්නා ඥාති දක්වා තමන් පසුපසේ ගමන් කරලා මිනිස් ජීවිතයට අවශ්‍ය කරන අනුභව කරන පරිහරණය කරන දේවල් ලබා දීලා දිව්‍ය ජීවිත වලට අවශ්‍ය කරන දිව්‍ය සම්පත් ලබා දීලා අවසානයේ ප්‍රාර්ථනා කුලව නිර්වාණ සම්පත් සාධනය කරගන්න පුළුවන් විදී මහා පින්කමක්. ඒ නිසා මේ සසර ගමන කෙටි කරගන්න හේතු වන පින්කමක්. හොඳ ආරම්භක පිළිපියාම කොයිතරම් හොඳ සිතිවිලි පහළ වෙනවද, කොයිතරම් හොඳ වචන පාවිච්චි වෙනවද, කොයිතරම් හොඳ ක්‍රියාකාරකම් සම්පූර්ණ වෙනවද කියන එක මේ අම්මගේ තෙමස් පූර්ණ පින්කම අවස්ථාවේදී මේ හැමදෙනාටම පැහැදිලි. මාස ගණනක් ඉඳලා මාස ගණනක් කතා බස් කරලා ඒ විදිහේ ක්‍රියාකාරකම් සම්පූර්ණ කරන්නට අවස්ථාව සැලසුණා. ඒ නිසා මේට අනුබල දුන්න, සහයෝගය දුන්න හැමදෙනාටම සුරංගනේ නෝනාගේ අද නැහැ වගේ ඉතින් ඒ සියලු දෙනාගේම හොඳ සම්බන්ධතාවයක් ඇතුව මේ කටයුතු සිද්ධ වෙනවා. මම බොහොම සන්තෝෂ වෙනවා. ඉතාමත් පොල්පත දායක පවුල් හැටිය දකින්නේ ඒන් විශේෂත්වය දකිනවම අපේ ගාමිණී වැන්දකෝන් මහත්මාතුමා. මුල් කාලේ ඉඳන්ම සමීප සම්බන්ධතාවයේ තියෙන ඉතනයි. ඊළඟට ජගත් මහත්මයලා, ඊළඟට කුසානන මහත්මයලා මේ ඔක්කොම ඉතින් මම ඉඳන් හුඟා ඈත කාලයකදී සම්බන්ධ වුණා අපේ සජීවනී නෝන මහත්මිය ඒ හත් දවසේ පින්කම් ඒ වගේම තෙමස් පූර්ණ පින්කමදී බණ ධර්ම දේශනා සිද්ධ කළේ මම. එදා ඒ වගේ කාල පරිච්ඡේදයක් පුර දන්න කියන ස්වාමීන් වහන්සේලා වශයෙන් අපි ඔබගේ දියුණුව අපේක්ෂා කරනවා. ඔබගේ සමගිය සමාදානයේ මේ විදිහටම
ශක්තිමත් වේවා කියන ප්‍රාර්ථනාවක් තබමින් මේ සූදානම් කළ දාන වස්තුව ගෞතම මහා සංඝරත්නයේ විශේෂ සාංකේතික වශයෙන් පූජා කරනවා පූජා වේවා ඒ පූජාවෙන් ලැබෙන ආනිසංසයන් හේතු වෙන ආදිවතී වැන්නකෝන් මාතාව බොහෝ කොටගත් නම් සඳහන් කළ නොකල පින් බලාපොරොත්තුන සියලු දෙනාටමත් අපටත් ජාත්‍යන්තර දුක් කෙලවර නිර්වාණ ශාන්තිය සදාම හේතු වේවා වාසනා වේවා උපනිශ්‍රය වේවා කියලා ප්‍රාර්ථනා කරගෙන මේ විදියට වාක්‍යයේ කියලා දානේ සංඝ කොට පූජා කරා ඉමාං බික්ඛං සබරිකාරං බික්ඛු සංඝස්ස දේම ඉමාං බික්ඛං සබරිකාරං බික්ඛු සංඝස්ස දේම ඉමාං බික්ඛං සබරිකාරං බික්ඛු සංඝස්ස දේම ඊ පටන් මේ මොහොත දක්වා හිතත් කයත් වචනයත් යොදවල ප්‍රස්කරගත් කුසල ශක්තිය බලයෙන් ඔබ හැම දිනාටම නිරෝගීකම ලැබේවා දිගාසිරි වේවා අපේ කැඩවල හාමුදුරුවන්ටත් නිරෝගී සම්පන්නයේ චිරජීවනයේ සැරසේවා සරණ කියන කටේදී සාර්ථක වේවා ඒ තුළින් තෘප්තිමත් ජීවිත ගත කිරීමේ අවස්ථාව උදා වේවා මේ කුසානේ නෝනා මහත්මිය ඇතුළු මේ පින්වත් හැම දිනාටම ලෙඩක් දුක් කරදරයක් නැතුව සැනසෙත් ජීවත් වෙන්න අවස්ථාව උදා වේවා නමින් මෙය පරිලෝකයේ ආදිවතී වැන්න කොන් මාතාව මොකටගත් දෙ පාර්ශවගත පාරම්පරික ඥාතියන්ට අපටත් ජාත්‍යන්තර දුක් කෙලවර නිර්වාණ ශාන්තිය සඳහාම මේ පින්කම් හේතු වේවා වාසනා වේවා උපනිශ්‍රය වේවා කියලා ප්‍රාර්ථනා කරගෙන දානේ පූජා කරමු
Kalau beri ini ke beri yang mudah, kau mau nampak naik ke handuran gate,
අවවාද සාමුහන්සේගේ අනුදැනුම විශේෂයෙන් උන්වහන්සේගේ අන පරිදි මම කිති බුත්තානුමෝදනාවක් සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙන්නේ අද මේ මහා පින්කම පිළිබඳව විශේෂයෙන්ම ආදරණීය මෑණියන් වැඩකොන් මෑණියන් සිහිපත් කරලා ආර්යවති වැඩකොන් මෑණියන් සිහිපත් කරලා එතුමීන පින් අනුමෝදන් කිරීමට තමයි මේ උතුම් පින්කම සූදානම් කරගත්තේ බුදුන්තුරු දේශනා කරලා තියන්නේ ජීවත් වෙද්දී මොබ්බියන් සලකනා වගේම මිය ගියාට පස්සේ ඒ අයට පින්කම් ගහම් සිද්ධ කරලා පින් අනුමෝදන් කරන්න ඕනේ. ඒක තියන්නේ අත්වාපන වේතානම් කාලකතානම් දක්ෂිනම් අනුපදක්කින්ති කියලා. මිය ගිය අයට දම් පහන් දීලා පින් අනුමෝදන් කරන එක ඥාතිගේ වගකීමක්. යම් කිසි කෙනෙක් මියපරලෝසපත් වෙලා පින් බලාපොරොත්තු වෙන තරක ඉන්නවනම් ඒ පින පිළිගන්නේ කොහොමද කියන එක පෙන්වන්නේ පුඤ්ඤානි පති ගණ්හන්ති පියං ඥාතින් ව ආගතං හරියට ප්‍රිය ඥාතියෙක් පිළිගන්න බලාගෙන ඉන්නා වගේ පින පිළිගන්වයි කියලා. යාදර්මිය අම්මා පින් බලාපොරොත්තු ඉන්නවනම් එතුමියගේ පරලෝ ජීවිතේ සුවපත් කරගන්නේ හරියට ඕගොල්ලෝ පිටත් කරන නෑයෙක් සතුටින් පිළිගන්නවා වගේ. ඒ තරම් ආනිසංසදායක කාරණාවක්. ඒ වගේම මේ පින්කම සිද්ධ කරද්දී ඔය අය බොහොම කරුණු දෙකක් ඉදිරියට අරගත්තා. කරුණා කතඤ්ඤතා යෝගා පත්තිදාන උන්සෙන්සිතන් එකක් තමයි කරුණාව. කරුණාව කියලා කියන්නේ දෙවිය අම්මා තාත්තා නැති නිසා ඒගොල්ලෝ ගැන අපේ හිතේ ඇති වෙනවා. අනේ අපි ළඟ හිටියා නම් ඒගොල්ලන්ට අපිට මෙහෙම මෙහෙම සලකන්න තිබ්බගෙන හිටියේ. ඒක තමයි කියන්නේ කරුණාව. අනිත් එක තමයි කතඤ්ඤතා කෘතඥතාව. කලමුණ සැලකීමේ හැඟීම. මේ දෙකම සත්පුරුෂ ගුණයක් කරුණාව සහ කෘතඥතාව මේ දෙකම ඉදිරිපත් කරගෙනයි ඔබ මේ දාණය සිද්ධ කරලා ඒ ආදරණීය මෞදෙමෝපියන්ට පින් අනුමෝදන් කරන්නට ඉදවගත්තේ. අපි නායකතුමෝ සිහිපත් කළා මහත්යෙක්ට කතා කළා මේ අද මේ දාණයක් නෙමෙයි පෙරහැරක් කියලා. දැන් මේ කිරිකරෙන් පූජ කරනකොට එක්කෙනා දෙපාර ගාන විතර නායකතුමෝ ඔබ පෙරහැර යාව. ඒ විදිහට. ඒ වගේම දාණය සූදානම් කරලා තිබෙත් බලන්න දැන් අද අපේ දසඳුගේ උපන්දිනය. දසඳු ජෝඩි පුතා. එයාගේ අම්මයි අයියා මිලක් මහා සංඝරත්නයේ උපන්දිනය කේක් ඉදගෙන. ඊළඟට සනෝලියත් එක එක ජාති හදලා තිබ්බා. මේ මං හදපුවා කී කියා පූජා කරා කියලා බොරු කිව්වත් දන්නේ නැහැ. මේ මම හදපුවා කියලා එයා පූජා කරා. එයා බොහොම දක්ෂලාමයි. දැන් බලන්න ඒ විදිහට ඒ අය මේ දිවස දැන් ඊළඟ පරම්පරාවට මුරුදු කරලා ඉවරයි වැඩි. ඊළඟ පරම්පරාවට මේක දෙන්න බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ මාකෝ තුමේයි තුම්හේ අන්තිම පුරිසා ආවත් කියලානේ. ඕගොල්ලෝ මේ සම්ප්‍රදාය අන්තිමයා වෙන්න එපා. ඊළඟ පරම්පරට මේ වටිනාකම් පවරලා දෙන එක තමයි වැඩිහිටියන්ගේ වගකීම. ඒ නිසා ඊළඟ පරම්පරාවට ඒ වගකීම එමත් නැත්නම් ඊළඟ පරම්පරාව යුතුකම් හොඳට කියා දීලා කටයුතු කරන මව්පිය. මම හිතන්නේ මේ අම්මා තාත්තත් ඒවා එහෙම කරන්න ඇති. රම්මදීහ බැලුවම අර මලක් අස්සේ ඉන්න පේනවද නේද? ඒ අම්මගේ මුණ දිහා බැලුවම පේනවා කතර මනුවත්කම තියෙන ආදරණීය අම්මා කෙනෙක් කියලා. සමහර ඒ කියන්නේ හැම අම්මා කෙනෙක් මේ තමයි. නමුත් ඒ අම්මා මේ දරුවා විදිහට හදපු නිසානේ දැන් මේ වැඩකම නොවන අපේ මේ අපිට මගෙන් බැනුම් ගන්න තියෙන විතරයි පින්කම් වලද එහෙම අර අර අපේ හාමුදුරුවෝ පන්සලේ ආරාධනා කරනවානේ එන්න කියලා කොහෙද මේ බණට බඩෝල් කැලේ එකපාරක් ගියා මම කිව්වා දෙපාරක් නම් කියන්න එපා. එකපාරක් ඒ මොඩකම කරාම ඇති දෙපාරක් නම් කරන්න බෑ කියලා සෑහෙන දුර යන්න තියෙන බොහොම ලස්සන සුන්දර පළාතක හොඳ ශ්‍රද්ධාවන්ත තාගින්න පළාතක්. ඒ වුණාට ඒ වෙනුවෙන් කාලය ගත කරනවා කියන එක ලේසි වැඩක් නෙමෙයි. ඒ නිසා ඊට පස්සේ වෙන හතුරු කෙනෙක් අල්ලා ගන්න ඕනේ. නොදන්නව කෙනෙක් අල්ලා ගත්තා දන්නේ නැහැ බොහොම ශ්‍රද්ධා සම්පන්නයි මන්සලත් ගොඩ නගනගේ ඉතින් කටේ සිද්ධක පහුයි කාලේ කටින මාපිකවකුත් බාර අරගෙන සිද්ධ කළා. ඉතින් ඉතාමත් වටිනා මම හිතන්නේ මේ වෙලාවේ අම ජීවතුන් අතර ඉන්න වෙලාවේ නේ. ඒ විදිහින් පින්කම් සිද්ධ කළා. ඉතින් දැන් මේ වෙලාවේ බොහොම ශ්‍රද්ධා සම්පන්නව දානයක් පිළිනවලා අවසන් වෙලා ඉන්න අවස්ථාව. දානයක් මහත්ඵල මහනිසංස වේද අවශ්‍ය වෙන කාරණා හැටියට පෙන්නනවා. දානයක් සත්පුරුෂ දානයක් බවට පත් වෙනවා. ඔබලු බලන්න සත්පුරුෂ දානයක්ද සිද්ධ කළේ කියලා මෙන්න මේ කාරණා ටික සලකලා බලන්න. එකක් තමයි සක්කච්ඡන් දානන් දෙටි සකසා දන් දෙනවා. සකසා දන් දෙනවා කියලා කියන්නේ මේ වෙල් ප්‍රිපෙයාර්ඩ් කියන එක. හොඳට සූදානම් කරන හැම එකක්ම පිළිවෙලට සූදානම් කරනවා. ඒක තිබ්බනේ.
එනකට දෙවෙනි කාරණාව තමයි සහප්තා දානන්දේ සියතින් දෙනවා සියතින් දෙනවා කියන තමන්ගේ අතින් කියනවට වඩා තමන් එකට වියදම් කරලා තියෙනවා ඒක තමන් එකට මහන්සියලා තියෙනවා ඕකේ තියෙන තුන් කාරණා අත හිත ගත එක්ක අත දෙනවා කියලා කියන්නේ වියදම් කරනවා ඊට පස්සේ හිත දෙනවා ඒක දුර ඉඳලා හරි ශ්‍රද්ධාවෙන් ඉරියා සතුට වෙනවා ගත කියලා කියන්නේ ඒකට වෙහෙස වෙනවා මේ සියලු ආකාරයෙන් මේකට සම්බන්ධ වෙන්න පුළුවන්කම තියෙනවා ඒ කියන්නේ සත්තා දාන ඉලක් කාරණාව තමයි චිත්ති කත්වා දානන්නේ. දාන දෙනකොට විසිදුරු කොට දෙනවා. දානේ ඕනම කෙනෙකුට දැන් අපි දැකලා තියෙනවා සමහර ලාවට යම් අය යාචක වගේ අය ආවට පස්සේ සමහරු කැඩිච්ච මිනම් වෙනවා කැඩිච්ච අඩු කැඩිච්ච කෝපෝ වෙනවා. මොකද ඒ මොනතර අඩු කැඩිච්ච කෝපෝ වල බොණ්ඩම යුතුකමක් තියෙනවා. එසේ මේ යුතුද? ඒ නිසා අපි යමක් දෙනවා නම් දෙන්න ඕනේ ප්‍රියමනාප විදියට චිත්ති කත්වා දානන්නේ. දැන් දුල වුණත් ඔයගොල්ලන්ගේ ඇඳුම් එහෙම දෙනව නේද වැඩියව දෙනකොට පුළුවන් නම් තමන් හොඳම එකක් දෙන්න තමන් ආසම කරන එක දෙන්න ඕන ආස කරන එක දෙන ඇයි තමයි ආස කරන එක හම්බෙන්නේ එපා වෙච්ච එක නම් කාටද දෙන්න බැරි අපේ බෝධිසත්වයන් ආස කරලා කියන්නේ ප්‍රිය වූ රාජ දන් දුන්සේක ප්‍රිය වූ දරුවන් දන් දුන්සේක ප්‍රිය වූ භාර්යාවන් දන් දුන්සේක කියලා නේද එපා වෙච්ච එක නම් කාටද දෙන්න බැරි නේද ප්‍රිය වෙච්ච ඒවා තමයි දෙන්න බැරි ඒ නිසා ප්‍රිය දේවල් අතරින් එක තමයි හොඳ. ඒ චිත්තේ කර්තව දානන්දේති ප්‍රිය මනාප කොට දෙන්නේ මනාපදායි සූත්‍රේ එලසීම සඳහන් වෙනවා මනාපදායි ලබතේ මනාප. ලබා මනාප දේවල් දෙන අය තමයි මනාප දේවල් ලබන්නේ. අනිත් එක තමයි අපවිද්දෝ දානන්දේ. ඒ කියන්නේ පිළිගන්නලා දන් දෙනවා උභහට විදි කරනවා වගේ නිකන් දාගෙන දාගෙන යන්නේ. සමහර අය යන්නේ හම්බුනේ දාන්නද කියලා හෙවිලා දාන්නේ තරම් කියලා නෑනේ. ඈ එත සෝවිත හම්බේ දවසට ගියන දවසක් උපවාස කම්මලි කියවෙ විතර බෙදන්න විතරය දාන්න දාමු කියලා අනේ විතර නම් ඉපා උපවාස කම්මේ කියලා කිව්වා මාදුල සෝවිත නායක දාගෙන යන්න එපා බෙදා මේ පිළිගන්නලු නේ පිළිගන්නවා එතකොට අපවිත දානන්දේ කිය අවසාන කාරණාව තමයි ආගමන දික්ඛෝ දානන්දේ ආනිසංස තියනවා කියලා දැනගෙන දෙන එක අපේ වෙදකෝන් අරණ මහත්තයා මේ පොලිස් අය ඔබනි දන්නේ මේ සමාජ ඔබට මේ විදිහට වටිනා නායක ආන්දෝලන ටිකක් වඩම්මනා මේ විදිහට පිළිකම් කරන්න ලැබුණේ ඒ වගේ මේ වගේ වටිනා දෙමෝපිය වටිනා ඥාති හිතවතුන් එක්ක තමන්ගේ ජීවිතේ මේ විදිහට වැදගත් ආකාරයට ගෙවන්න පුළුවන්කම ලැබෙන ඉතින් අපේ නායක ආන්දෝලන නෝනගෙන් සලහන් කරනවා ආචාර්ය උපාධිධාරියක් මේ මෙහෙම මෙහෙම කටයුතු කරනවා කොච්චර ආඩම්බරයිද අපිට එහෙම අපේ දායකයෝ ගැන අහන්න ලැබෙන එක එහෙම තමන්ට අවස්ථාව සැලසෙන්නේ සංසාරේ පින් කරලා තියෙනවා හැබැයි ඉතින් එහෙම පින කියන එක ඉවර වෙනේමනේ ඒ නිසා පින් නැවත නැවත අලුත් කරගන්න ඕන. කුඤ්ඤංචේ පුරිසෝ කෛරා කෛරා තේතං පුනම් පුනම් කියලා බුදුහාමුදුරු දේශනා කළේ එකයි. පින් කරද්දී නැවත නැවත පින් කරන්න ඕනේ. ඒ වගේම තමයි පින් කරනකොට අර තියෙන චික්කල්ල මග්ගේ ගච්ඡන්තෝ වී කියලා සමහර නිකන් මඩ පාරක යනවා වගේ හිත හිත අඩිය කියන අනුගල උස්සනවා කියන්නේ කොහෙද කියලා බල බල ඉන්න. එහෙම නෙමෙයි මඩ සහිත පාරක යනවා වගේ පින්කම් කරන්න බෑ. පින්කම් කරනකොට පින්කම් නැවත නැවත අඛණ්ඩව කරන්න ඕනේ. එහෙම නැත්තම් මොකද වෙන්නේ? අතරට පවුකම් එන්න පුළුවන් කියලා බුදුහාමුදුර දේශනා කරනවා. ඒ නිසා පින දිගින් දිගටම සිත කර ගැනීම ඇතුලේ තමයි ජීවිතේ බොහොම අර්ථවත් බවට පත් වෙනවා. ඉතින් අද බොහොම සතුටුයි අපේ නායක හාමුදුරුතුමනි මහා සංඝ රත්නයේ වැඩම කරලා දානයක් දීජ කරා. හැබැයි ඔයයි හිතන්නවත් එපා දැන් අහවල් හාමුදුරුවරු වැඩියා කියලා නම් හිතන්න එපා. මේ මහා සංඝ රත්නයට දානය දුන්නා කියලායි හිතන්න ඕනේ. මහා සංඝ රත්නයේ නිසා අහවල් හාමුදුරුවරුට දානය දුන්නා කියලා හිතන්න එපා. හිතුවොත් ඒ දානේ ආනිසංස අඩු වෙනවා. ඒක ලස්සන කතාවක් තියෙනවා දක්ෂිණා විභංග සූත්‍ර අටුවාවක. ඒකේ තියෙන එක්තරා දායකයෙකුට ඕනේ වුණා දානයක් දෙන්න. පන්සලට ගිහිල්ලා හාමුදුරන්ට කිව්වා හාමුදුරනි මම දානේ ටිකක් සූදානම් කරගත්තා. මට සංඝික දානයක් දෙන්න ඕන. කීනමකට සලකන්න පුළුවන්ද කියලා. හාම ඒ දායකයෙක්ව හාමුදුරේ එක නමකට සලකන්න පුළුවන්. සංඝික දාන දෙන්න පුළුවන් එක නමකටත් එක විනී කර්මයක් මේ. ඒ වෙලාවේ හාමුදුරෝ ලොකු හාමුදුරු මොකද කළේ? පන්සලේ ඉන්න චූටි හාමුදුරෝ දුන්නා දානකට. දැන් යන්නේ අර පොඩි හාමුදුරුවත් එක්ක කරගෙන යන ගමන් දායකයා කල්පනා කරනවා අනේ මම මගේ පවුකාරේ මෙච්චර අමාරුවෙන් දානයට ඇහිති කරගත්ත හම්බුනේ පොඩි මහා වඳුරුණි කිය හිතා කියලා දානෙ පූජා කරනවා. දානෙ සංගීත දෙනවා. ඈ නෑ. ඇයි හිතුවේ පොඩි හාමුදුරුවන්ට දෙනවා කියලා. ඊළඟ දවසේ ගිල්ල නායක හාමුදුරුවන්ට ආරාධනා කළා. ආයෙත් කොහොම අමාරුවෙන් දානෙ ටිකක් ඇහිති කරගෙන කාලයකට පස්සේ උද්දසේ හරියම කරගෙන අනේ හාමුදුරුවනේ මට සංගීත දානයක් දෙන්න ඕනේ කිව්වා. කීනමකට සලකන්න පුළුවන්ද කියලා එක තමයි කිව්වා. ආ එහෙනම් ඉන්නු කියලා නායක හාමුදුරුවෝ ලැස්ති වෙලා
වැඩියා දැන් දායකට හරි සතුටුයි ලොක් දාන දෙන්න හම්බුනා ලොකු ආඳුරන දාන දුන්නා දාන සාංගිකද නෑ ඇයි හිත ලොකු ආඳුරන දුන්න කියලා ඒ නිසා පොඩි ආඳුරන දුන්න කියලා හිතුවත් ලොකු ආඳුරන දුන්න කියලා හිතුවත් දානේ සාංගික වෙන්නේ සංඝයාට දෙනවයි කියන හැඟීමෙන් තමයි දාන පූජා කරන්න ඕනේ කොහොමද තමයි සාංගික භාවයෙන් පත් වෙන්නේ ඒ නිසා අපි අද මේ දාන දුන්නේ දන්න කියන හාමුදුරුවෝ වැඩියත් මහා සංඝරත්නයේදී මේ දානීය පූජා කලේ කියන හැඟීම තමන්ගේ සිත්වල ඇති කරගන්න සංඝගත දක්ෂිණාව යාමසන්ස තමයි අපි වඩා බලාපොරොත්තු වෙන්නේ පිටකෙවි ඒ මහත් උසස් පින්කම. බුදුහාමුදුරුවෝ වෙනුවෙන් ආදිත්තස්මින් අගාරස්මින් යං නිහරති භාජනං. ගෙදරක ගින්නක් කැවිලා. ගින්නක් කැවිලනකොට ඒ ගෙදරින් මොකක් හරි දෙයක් එළියට ගත්තොත් එහෙම භාජනයක් උපකරණයක් තන්පස්ස හොදි අත්තා ඒක විතර නිතුනේ අනිත් ඔක්කොම පිච්චිලා යනවනේ ඒව මාදි පිටෝලෝකේ ජරාය මරණය නේද මේ විදිහටම ජරා මරණවලින් පීඩාවට පත් වෙලා ඉන්න අපි ඒවට ගොදුරු වෙලා ඉන්න අපි නී හරත්තේන දානේන නින්නම් හොදි සුනිහතන් යම දන් ගැටියට දුන්නද දාන හැටියට පරිත්‍යාග හැටියට සිද්ධ කළාද ඒ විතරයි හරියට ගෙයින් එළියට ගත්ත දේ වගේ නිතුනේ කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළා තියෙනවා ඒ නිසා ඔය අය ලංකාව විතරක් නෙමෙයි රටේ ලෝකෙ බොහොම තැන්වල ඉන්න තමන්ගේ ජීවිතේ හැම සැප සම්පත් මේ දේවල් හොඳට දැකලා තියෙන අය. හැබැයි වුණාට හැම මොහොතකම කල්පනා කරන්න ඕනේ අපිට මේ දේවල් ලැබිලා තියෙන සසර කරපු පින් නිසා වගේම අපි නැවත නැවතත් ඒ පින් කන්දා අලුත් කරගන්න ඕනේ වැඩි දියුණු කරගන්න ඕනේ කියන හැඟීම. ඒ නිසා අද දවසේ ආදරණීය මවුතුමිය පියාණන් සිහිපත් කරලා ඒ අයට පින් අනුමෝදන් කිරීමට වටිනා බොහොම උතුම් පින්කමක් සිදු කරන්න ලැබුණා. මේ පින්කම අවසන් වෙලා දැන් භුක්තානුමෝදනාව අවසන් වෙන වෙලාව. ඉතින් අද දවසේ අපේ නායක ස්වාමීන් වහන්සේ උන්ින් අවශ්‍ය අනුශාසනා මේ පවුල පිළිබඳව සදාන් කළා. ඒ වගේම දානය පූජා කිරීමේදී තාමත් හොඳින් පූජා කරලා අවසන් වෙලා බුද්ධ ප්‍රමුඛ මහා දානය පූජා කරලා අවසන් වුණේ. ඉතින් දැනට තුමා තමයි ආදරණීය එස් ආර්යවති වැන්ඩකෝන් අම්මා ආච්චි අම්මා අභව ප්‍රාප්ත උනේ. ඒ වගේම එම් විනී පෙරේරා තාත්තා සහෝදරයා මිය පරලෝකයේ. එස් ඒ වැන්ඩකෝන් ආදරණීය පියා සීයා සුරංගනී නානායක ආදරණීය සහෝදරී සරත් නානායක ආදරණීය සහෝදරයා භාතිය නිර්මාල් සමරවීර ආදරණීය පුතුන් සංජය හපුආරච්චි ආදරණීය සහෝදරයා සහ ජස්ටින් සුභසිංහ ආදරණීය පප්පා කියන මේ හැමදෙනාම මේ පින් අනුමෝදන් වෙලා ඒ හැමදෙනාගේම සසර ජීවිත සුවපත් කරගනිත්වා උතුම් නිවනින් සැනසී මුදා කරගනිත්වා තවත් වර්ග පරම්පරාගතව පින් අනුමෝදන් වෙන බලාපොරොත්තු වෙන යම් ඥාතීනෙක් නැත්තම් ඒ හැමදෙනාම මේ පින් අනුමෝදන් වෙත්වා සසර සුවපත් කරගනිත්වා උතුම් නිවනින් සැනසෙත්වා කියන ප්‍රාර්ථනාවෙන් ඉදම් මේ ඥාතිනම් දෝතු කියන ගාථාව කියලා පැනවත් කරලා පින් අනුමෝදන් කරා. ඉදම් මේ ඥාතිනම් දෝතු කියන ගාථාව කියන්නේ පූරෙන්තු චිත්ත සංකප්පා මනි ජෝතිරසෝ යතා ඉච්ඡිතං පත්ථිතං තුයිහං චිත්ත දේව සමිජ්ජතු සබ්බේ පූරෙන්තු චිත්ත සංකප්පා චන්දෝ පන්නරසෝ යතා. ඒ වගේම දෙවියෝත් මේ පින් අනුමෝදන් වෙලා පිනතුන් හැමදෙනෙක් ආරක්ෂා කර දෙත්වා දෙවියෝත් ප්‍රාර්ථනීය බෝධීන්ගේ උතුම් නිවනින් සනසෙත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ පින්කම මේ විදිහට අලංකාරවත්ව සිද්ධ කරගන්නට බැහැ අපේ නායක ස්වාමීන් වහන්සේ ඇතුළු මහා සංඝරත්න වැඩමුළුවේ නැත්තම්. ඒ නිසා අපේ නායක හාමුදුරුවෝ විශේෂයෙන් අපේ කැටවල හාමුදුරුවෝ තරමක අසනීප තත්ත්වයෙන් ඉන්නේ. ඒ නිසා උන්වහන්සේට මේ උතුම් කුසල ශක්තියෙන් ආයුරාරෝග්‍ය ආදී සම්පත් දිනුතුරේ උපදේශන සලසේවා කියලා විශේෂයෙන් අපි සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම පින්කමට සහභාගී වෙච්ච සසු මහා සංඝරත්නයට විදුක්ති රෝගී චිරජීවණී උදා වේවා. ඒත් එක්කම මේ පින්කම සිද්ධ කරපු මේ දරුවන්ට ඥාතීතයි ශීත මුණුබුරු පිළිපියන් ඇතු හැම දෙනාටම විදුක්ති රෝගී සුව සලසේවා. විශේෂයෙන්ම අපේ අද උපාධිනේ ඉදිරියට තියෙන දෙසන් පුතාට
Utum dana me kusala karmaya hetu asana weva kila sadha kila prarthana karaganna. Hema denama satutu wenna satutu sangata sitai pina. Eda kisiyama akariyen dævila thiyona vidiyata ada me pinkam malawa sampurna karaganna labuna kiyala. Hema denama satutu patthana hema denama nirogi kama labewa. Dirgasa lebih wajib berakhir